මගේ හැම අවුරුද්දක්ම මම ප්ලෑන් කරන්නේ ඊට කලින් අවුරුද්දෙමයි. ඉතින් 2023 අවුරුද්දත් 2022 අන්තිම දවස් ටිකේ තමයි මම ප්ලෑන් කරේ. හැම අවුරුද්දක්ම ඊට කලින්ම ප්ලෑන් කරලා පටන් ගන්න එක හරිම ලේසි. ඒ වගේම ඒ සැලසුමට හැම දෙයක්ම ඇතුළත් කරගත්තට පස්සේ ඒක ඇචීව් කරන්න පුළුවන් විදිහට හදාගත්තට පස්සේ අපි දන්නේම නැතුව ඒ අවුරුද්ද ලස්සනට ගත කරන්න පුළුවන්. ඉතින් 2023 කියන්නේ මගේ සාර්ථකම අවුරුද්දක් කියලා තමයි මම හිතන්නේ. මගේ පහුගිය අවුරුද්ද සාර්ථක වුණ නිසාම ඔයාට මට කියලා දෙන්න ඕනේ වුණා කොහොමද මේ ලස්සන සැලසුම හදාගන්නේ කියලා. මොකද ඒක ඔයාටත් ප්‍රයෝජනවත් වෙයි ඊළඟ අවුරුද්ද සැලසුම් කරගන්නකොට. ඉතින් සාමාන්‍යයෙන් මම අවුරුද්ද සැලසුම් කරද්දී මගේ ජීවිතයේ තියෙන සියලුම දේවල් මේ සැලසුමට එකතු කරගන්නවා. මේ සැලසුමෙන් පිට මට හිතන්න දේවල් නැති වෙන තරම්ම මේ සැලසුම ඇතුලේ මගේ ජීවිතයේ සියලු දේවල් මම එකින් එක පෙළගස්සනවා. මෙන්න මෙහෙම. මගේ ආර්ථිකය, මුදල්, ඒ වගේම මගේ බැඳීම්, ආදරණීයයන්, මේ සම්බන්ධතා, සමාජ සම්බන්ධතා, රැකියාව, අමතර ආදායම්, මගේ සෞඛ්‍ය, මගේ අධ්‍යාපනය, මගේ දැනුම, ඒ වගේම මට තියෙන මානසික සැනසීම, මගේ ආධ්‍යාත්මික පැත්ත, විනෝදය, මේ හැම දෙයක්ම මං මේ සැලසුමට ඇතුළත් කරගන්නවා. අවුරුද්ද පටන් ගන්න කලින්ම. මං ඔයාලට කියන්නම් ගිය අවුරුද්දේදී මං කොහොමද මේ දේවල් ගැන හිතුවේ කියලා. හැම දෙයක්ම කොහොමද සාර්ථකව කරගන්න පුළුවන් විදිහට සැලසුම් කරේ කියලා. මං සාමාන්‍යයෙන් විශ්වාස කරන දෙයක් තමයි ඕනම කෙනෙකුට හොඳ සැලසුමක් තියෙනවා නම්, හොඳ ප්ලෑන් එකක් තියෙනවා නම්, ඒ වගේම ඒ ප්ලෑන් එකට වැඩ කරන්න පුළුවන් කියලා එයා විශ්වාස කරනවා නම්, මේක කරගන්නම පුළුවන් කියන හැඟීම එයාට තියෙනවා නම්, ඒ වගේම එයාගේ හිත හදාගෙන, හිත හයිය කරගෙන එයාට පුළුවන් නම් හිත එහෙ මෙහෙ යන්න දෙන්නේ නැතුව තමන්ව සංවරව සංයමයකින් මේ ප්ලෑන් එක ඇතුලේ හසුරව ගන්න එයාට සාර්ථක වෙන එක ලොකු දෙයක් නෙමෙයි. එයාට ඕන දෙයක් කරන්න පුළුවන් කියන දේ මං විශ්වාස කරනවා. ගිය අවුරුද්ද සැලසුම් කරද්දී මම මගේ ආර්ථිකය ගැන හිතුවා. මගේ මුදල් පරිහරණය ගැන මම අනිවාර්යයෙන්ම හිතන්න ඕනේ. මම විතර නෙමෙයි ඕන කෙනෙක් හිතන්න ඕන දෙයක් තමයි මුදල් කියන දේ. මුදල් කියන දේ නැතුව අපිට ජීවත් වෙන්න බැහැනේ. ඒ නිසා. ඉතින් ආර්ථික ප්‍රශ්න මිනිස්සුන්ට ගොඩක් තියෙනවා. රජයේ සේවකයෝ, පෞද්ගලික සේවකයෝ, ඔය කවුරු වුණත් කොහේ හිටියත් හැමෝටම ආර්ථික ප්‍රශ්න තියෙනවා. ඉතින් මගේ තිබුණ එක දෙයක් තමයි ආර්ථිකය මට කරදරයක් වෙන්නේ නැතුව, මගේ ඔළුවට කරදරයක් වෙන්නේ නැතුව මගේ ආර්ථිකය හසුරව ගන්නේ කොහොමද කියන එක. මගේ මුදල් කොහොමද මම පාවිච්චි කරන්න ඕනේ සහ මම කොහොමද මුදල් උපය ගන්න ඕනේ කියන එක. ඉතින් ඒ අවුරුද්දේදී මම හිතුවා ලොකු බදු බරක් එනවා හැමෝටම. ඉතින් මේකත් එක්ක මම කොහොමද වැඩ ටික කරගන්නේ? මගේ වෙනද විදිහට මම වැඩ ටික කරගන්න අතරේ ගිය අවුරුද්දට වැඩිය ටිකක් ඉදිරියට යන්නේ කොහොමද මම ආර්ථිකමය වශයෙන් කියලා. ඉතින් ඒකට මම අමතර ආදායම්, ස්ථිර ආදායම් කිහිපයක්ම මම හදාගත්තා. ඉතින් මෙතනදී මම ඔයාලට කියන්න ඕනේ මම දැන් මේ ආදායම් මාර්ග ගැන ඔයාලට කියන්නේ නැහැ. ඔයාලට කියන්න ඕනේ තවත් දෙයක් තමයි ආර්ථිකය වගේම මුදල් ගැන කතා කරනකොට ඔයාගේ ආරක්ෂාව ගැනත්. විශේෂයෙන්ම මේ කාලෙදී විතරක් නෙමෙයි ඕනම කාලයකදී ඔයාගේ මුදල් ගැන කතා කරනකොට ඔයා හරි පරිස්සම් වෙන්න ඕනේ. මොකද නැත්තම් ඒක අනවශ්‍ය ප්‍රශ්නයක් වෙනවා. ඔයාගේ ආරක්ෂාවට ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන් මේක. විශේෂයෙන්ම ගෑනු ළමයෙක් නම් ඔයා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඔයාට මේ තරම් මුදල් තියෙනවා කියලා ඔයා මුළු සමාජයටම කියන්න පෙන්වන්න යන්න එපා. ඒක ඔයාගේ ආරක්ෂාවට ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා ආරක්ෂාව ගැනත් හිතන්න හැම වෙලාවෙදිම ඔයාගේ සැලසුම් ක්‍රියාත්මක කරද්දී. ඊළඟට මට ඕනේ වුණා මගේ රැකියාව. මගේ රැකියාවේදී මං රැකියාවෙන් ඉහළටම යන්නේ කොයි කාලෙද කියන එක මං මීට ගොඩක් කාලයකට කලින් තමයි තීරණය කරලා තිබ්බේ. ඉතින් ඒ නිසා මට රැකියාවේදී ඉහළටම යන්න ඕනේ කියන එකක් තිබුණ නැහැ. ඉහළටම ගිහින් ඉවරයිනේ. ඉතින් මේ අවුරුද්දේදී මට ඕන කරලා තිබ්බේ මහාචාර්යවරියක් විදිහට ජනප්‍රියතම ආදරණීයම මහාචාර්යවරිය වෙන්න. ඉතින් ඒක මගේ සැලසුමේ කොටසක්. ඉතින් මම හිතනවා ඒක මම අචීව් කරා කියලා මේ අවුරුද්ද ඇතුළතදී. ඉතින් රැකියාවේදී මට තව ගොඩක් දේවල් කරන්න තිබුණා. මගේ සැලසුමට එකතු කරගන්න තිබුණා. මම ගොඩාක් දරුවන්ට උගන්වන කෙනෙක්. ඉතින් ගොඩක් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් 20කට වඩා
එක ශාස්ත්‍රයකට විතරක් යොමු වෙන්නේ නැතුව ගොඩාක් උපාධි පාඨමාලා මැනේජ්මන්ට් ගත්තොත් එහෙම නැත්නම් සයන්ස් IT ඇග්‍රිකල්චර් ඉන්ජිනියරින් ගොඩාක් උපාධි පාඨමාලාවලට මම මගේ දැනුමෙන් දායකත්වය ලබා දුන්නා ඔය අවුරුද්දේදී. ඒ වගේම මට මගේ රැකියාව මහාචාර්යවරියක් විදිහට දේශකවරියක් විදිහට මට ඕන කරා මේ රටේ ගොඩාක් දෙනෙකුට කතා කරන්න. මොකද මගේ වචන වලින් මට ලොකු දෙයක් කරන්න පුළුවන් කියන එක මම හැමදාම විශ්වාස කරා. ඉතින් ඒ අවුරුද්දේදී මගේ ප්ලෑන් එකේ තිබ්බා මගේ මේ වචන වලින් ගොඩක් අයට උදව් කරන්න දේශකවරියක් විදිහට. ඉතින් මං සැලසුම් කරපු විදිහටම ඊටත් වඩා මට පුළුවන් වුණා ගොඩක් අය අතරට යන්න මගේ අදහස් අරගෙන. ඊළඟට රැකියාවේදී තිබුණු තව දෙයක් තමයි මගේ පර්යේෂණ කටයුතු. මම අන්තර්ජාතික වශයෙන් කොහොමද මගේ පර්යේෂණ කටයුතු කරන්නේ, මගේ ශාස්ත්‍රයට වැඩ කරන්නේ, ඒ ටික ඔක්කොම ලියලා තිබ්බා. ඒ වගේම ඒ සැලසුම ඒ විදිහටම ක්‍රියාත්මක කරමින් මට පුළුවන් වුණා ඒ කටයුතු ටිකත් කරගන්න. ඊළඟට මගේ එක අංශයක් තමයි සැලසුමේ තිබුණු මගේ බැඳීම්. මගේ ආදරය, මගේ පවුලේ අය, මගේ හැම කෙනෙක්ටම මං කවුද වෙන්න ඕනේ, මගේ අතින් සිද්ධ වෙන්න ඕනේ දේවල් මොනවද, මගේ යුතුයකම් මොනවද, මේ හැම දෙයක්ම මගේ සැලසුමේ කොටසක්. මොකද මට ඒගොල්ලොන් අතෑරලා ඉස්සරහට යන්න බෑ. එහෙම කරලා ලබන අචීව්මන්ට් එකක් නෑ. ඒ නිසා ඒ අයට ඕන කරන හැම උදව්වක්ම, මගෙන් වෙන්න ඕන කරන හැම යුතුයකමක්ම මම ඒ සැලසුමට ඇතුළත් කරලා තිබ්බා. ඉතින් මට මෙතනදී කියන්න ඕනේ ඔයත් එහෙමයි. ඒගොල්ලොන්ට ගැටලුවක් වෙනකොට, ප්‍රශ්නයක් වෙනකොට හිතට සහනයක් වෙන්න වගේම වචනයක් හරි කතා කරන්න වගේම උදව් කරන්නත් ආර්ථිකමය වශයෙන් ඒගොල්ලොන්ට උදව් කරන්න ඔයාට සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඒවට ලෑස්ති වෙන්න මං ඒ දේවල් ටික කරා. මං ඔයාටත් කියනවා ඒගොල්ලොන් අතෑරලා ඔයා ලබන අචීව්මන්ට් එකක් නැහැ. ඒ නිසා ඒ අයටත් උදව් කරන්න ඒක ඔයාගේ සැලසුමෙත් සඳහන් කරගන්න. ඊළඟට මගේ සැලසුමේ තවත් කොටසක් තමයි මගෙන් උදව් ඉල්ලන බොහෝ පිරිසක් ඉන්නවා. සමාජමය වශයෙන් ගත්තොත් මගෙන් උදව් ඉල්ලන බොහෝ පිරිසක් ඉන්නවා. තරුණ තරුණියන් ඉන්නවා. මට ගොඩාක් ඒගොල්ලොන්ගේ ගැටලු කියන, ඒගොල්ලොන්ගේ ප්‍රශ්න වලට උත්තර හොයන මගේ වටේ රැඳිලා ඉන්න පිරිසක් ඉන්නවා. ඉතින් මගේ සැලසුමේ තිබ්බා මේ අයට මම උදව් කරන්න ඕනේ කියලා. ඉතින් ඊටාම සාර්ථක විදිහට මට පුළුවන් වුණා අපේ රටේ විතරක් නෙමෙයි පිටු රටවල් වල පවා ගොඩක් දුක් විඳින, හිතේ කියාගන්න බැරි දේවල් කියාගන්න කෙනෙක් නැතුව දුක් විඳින බොහෝ අයට උදව් කරන්න. ඉතින් පිටරටවල් වල තනි වෙලා ගොඩාක් අමාරුවෙන් මහන්සියෙන් තමන්ගේ අධ්‍යාපනය පවා කරගන්න බැරුව හුදකලා වෙච්ච ඒ අතෑරලා දාලා ආපහු ලංකාවට එන්න ගිය දරුවන්ව ආපහු හිත හදන්න මට පුළුවන් වුණා. ඒ වගේම මට පුළුවන් වුණා මේ උපදේශනය කවුන්සලින් වලින් මේ රටේ බොහෝ දෙනෙක්ගේ හිත හදලා ඒගොල්ලන්ගේ අධ්‍යාපනයට එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ රැකියාවල් වලට ඉදිරියට යන්න ඕන කරන අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය ලබා දෙන්න. ඉතින් ඒක මගේ සැලසුමේ තිබුණ දෙයක්. මං හරි සතුටු වෙනවා. මං හිතුවට වඩා බොහෝ පිරිසකට, දහස් ගානකට මට ඒක කරගන්න පුළුවන් වුණා, උදව් කරන්න පුළුවන් වුණා කවුන්සලින් වලින්. ඊළඟට අධ්‍යාපනය ගත්තොත් එහෙම අධ්‍යාපනයට මගෙන් දෙයක් වෙන්න ඕනේ කියලා මම හැමදාම විශ්වාස කරා. ඉතින් මේ අවුරුද්දේදී මට ලොකු දේවල් කරන්න පුළුවන් කමක් නැහැ කියලා තමයි මං හිතුවේ. නමුත් මං පුංචි දේවල් ටිකක් සඳහන් කරගෙන තිබ්බා මේ ටික කරන්නම ඕනේ කියලා. ඒ තමයි අපේ රටේ අධ්‍යාපනය අතාරින දරුවෝ, අධ්‍යාපනයේ තුල අතරමං වෙන දරුවෝ, මේගොල්ලොන්ට අධ්‍යාපනයේ වටිනාකම කියලා දීලා එහෙම නැත්නම් ඒගොල්ලෝ හිර වුණ තැනින් ආපහු ගොඩට ගන්න මට කරන්න පුළුවන් උදව්ව මං කරන්න ඕනේ කියන හැඟීම මට තිබ්බා. ඉතින් ඒක මගේ සැලසුමට මම දාගත්තා. ඉතින් සාර්ථකව මට පුළුවන් වුණා බොහෝ දෙනෙක්, බොහෝ දරුවන් අධ්‍යාපනය අතෑරලා දාපු, විභාග අතෑරලා දාපු, ජීවිතය අතෑරලා දාපු බොහෝ දෙනෙක්ව ආපහු නැගිටව ගන්න. ඒ වගේම ඒගොල්ලන්ට ආපහු පාර කියලා දෙන්න මට පුළුවන් වුණා. මම එතනදී හිතනවා මං බොහෝම සාර්ථකයි කියලා ඒ මගේ අරමුණත් එක්ක. ඒ වගේම මට පුළුවන් වුණා තවත් මේක කියන්නම ඕනේ, හිත හදන්නයි මගේ ප්ලෑන් එකේ තිබ්බේ. නමුත් මට පුළුවන් වුණා මිය යන්න ගිය ජීවිත බේරගන්න. කීප දෙනෙක්ම මේ අවුරුද්දේ මං හිතන්නේ මගේ හිත වැඩියම සතුටු වුණ දෙයක් තමයි ජීවිතය අතාරින්න ගිය, සියදිවි නසා ගන්න ගිය තරුණ දරුවෝ, ඒ වගේම පාසල් දරුවෝ, ඒ වගේම රැකියාවක් නැති අය, රැකියාවෙන් පීඩා විඳින අය බොහෝ දෙනෙක් මං හිතන්නේ මට
ඒගොල්ලන්ගේ හිත හදලා ආපහු ඒගොල්ලන්ට ජීවිතය ජීවත් කරගන්න උදව්වක් වෙන්න පුළුවන් වුණා. ඉතින් මං හිතනවා එතනදී මං හරිම සාර්ථකයි කියලා මට හරිම සතුටක් දැනෙනවා. ඒ දේවල් මතක් වෙද්දි ආපහු හැරිලා බලද්දි ඒ අවුරුද්ද දිහා. අධ්‍යාපනය අතාරින්න ගිය අය විතරක් නෙමෙයි, අධ්‍යාපනය ඉදිරියට යන්න ආසාවෙන් ඉන්න හැම කෙනෙකුටම උදව් කරන්නත් මට ඕනකම තිබ්බා. ඉතින් පුළුවන් වුණා මට දිවයිනේ ගොඩාක් පළාත්වල ගොඩක් පාසල් වලට යන්න, ඒගොල්ලන්ගේ ආරාධනාවල් එක්කලා ගොඩක් පාසල් වලට ගිහිල්ලා ඒ දරුවන්ට කතා කරන්න, ඒගොල්ලන්ට හයියක් වෙන්න මට පුළුවන්කම තිබ්බා. දරුවන්ට විතරක් නෙමෙයි, ගුරුවරුන් පවා ගොඩක් මගේ වටේ එකතු වුණා මේ කාරණේදී. ඒ වගේම අධ්‍යාපනය සම්බන්ධ කාරණේදී මට ඕනේ වුණා පුංචිම දරුවගේ ඉඳන් පෙර පාසල් දරුවා ඉඳන් පශ්චාත් උපාධි කරන කෙනා දක්වා, එහෙම නැත්නම් ඒ රැකියාවල් කරන කෙනා දක්වා අධ්‍යාපනය කියන කාරණේ වැදගත්කම හිතට කාවද්දන්න. ඉතින් මගේ ඒ ආරමුණට මට යන්න පුළුවන් වුණා ගිය අවුරුද්ද පුරාම ලංකාවේ පෙර පාසල් ගණනාවකම වගේම පාසල් ගණනාවකම වගේම ඒ විතරක් නෙමෙයි විවිධ කම්පැනිස් වල විවිධ ඉන්ස්ටිටියුට්ස් වල හැම තැනටම මට යන්න පුළුවන් වුණා මේ අධ්‍යාපනය ගැන කතා කරන්න. හිතට හයිය දෙන්න, අධ්‍යාපනය ලබන අයට ඒගොල්ලන්ගේ ජීවිතේ ඉස්සරහට අරගෙන යන්න හයිය දෙන්න. ඊළඟ එක මට ඕනේ වුණා සමාජ මාධ්‍යයෙන් ඔයාලා අතරට එන්න. මට ඕනේ වුණා YouTube කියන සමාජ මාධ්‍යයට පිවිසෙන්න. ඉතින් ගිය අවුරුද්දේ මට මතකයි ආශාවට වගේ මං YouTube එකට ආවේ. එතනදී මං ඒක සැලසුමට එකතු කරගත්තා. අඩුම තරමේ 50000ක්වත් සබ්ස්ක්‍රයිබර්ස්ලා අපිට එකතු වෙයි කියන බලාපොරොත්තුවකින්. ඉතින් ඒත් අද වෙනකොට මේ අවුරුද්ද ඇතුළත ඒ 50000 නෙමෙයි ඊට වඩා විශාල ගණනාවක්. ඔයාලට බලා ගන්න පුළුවන් කී දෙනෙක් ඉන්නවද කියලා දැන්. ඒ වගේ ලොකු පිරිසක් අපි අතර එකතු වුණා. මේ හැම කෙනෙක්ම නිකම්ම අය නෙමෙයි, ඉගෙන ගන්න, ජීවිතේ දිනන්න ආසය, මගෙත් එක්කලා ඉස්සරහට යන්න ආසය. ඉතින් මට ඒක ලොකු ජයග්‍රහණයක්. මං හරිම සතුටු වෙන දෙයක් තමයි ඒක. මගේ ඒ අචීව්මන්ට් එකත් මට ලොකු සතුටක් අරගෙන ආවා. ඊළඟ කාරණයක් ඔයාලට වැදගත් වෙයි. මම ගොඩක් අවධානය යොමු කරපු දෙයක් මගේ පෙනුම කියන එක. ඉතින් හැම අවුරුද්දෙදිම මට ඕනේ වුණා ලස්සනට ඉන්න, පිරිසිදුව පිළිවෙලට, ඒ වගේම නිරෝගීව ඉන්න. ඉතින් අවුරුද්දේ සැලසුමේ එක කොටසක් තමයි ඒක මගේ පෙනුම, මගේ සෞඛ්‍ය කියන එක. ඉතින් ඒ සඳහා මම වෙනම ප්ලෑන් එකක් තියාගත්තා. මම මාව කොහොමද මේන්ටේන් කරන්නේ? ඒක අනිවාර්යයෙන්ම එන්න ඕනේ. එක දෙයක් නෙමෙයි, සල්ලි විතරක් නෙමෙයි, එහෙම නැත්නම් විභාගයක් එකක් නෙමෙයි. ඔයාගේ ජීවිතේ ලොකු වටිනාකමක් තියෙන දෙයක් තමයි ඔයාගේ සෞඛ්‍ය කියන එක. ඔයාගේ පෙනුම. ඔයා හැමෝටම ආදරණීයව ඉස්සරහට යන්නේ. ඔයා ලස්සනට ප්ලසන්ට් විදිහට කෙනෙක්ට පේන්නේ ඔයා ඒක මේන්ටේන් කරගත්තොත්. ඉතින් ඒක ඔයාගේ ප්ලෑන් එකේ තියෙන්න ඕනේ. මගේ ප්ලෑන් එකෙත් තිබුණා. ඒ වගේම ඔයා මතක තියාගන්න ඔයාගේ සෞඛ්‍ය. ඔයා ලෙඩ වෙලා බෑ. ලෙඩ හැදෙනවා තමයි. ඒ කාලවල වලට ලෙඩ හැදෙනවා. නමුත් ඔයා දැනගන්න ඕනේ ඔයා කොහොමද ඔයාව මේන්ටේන් කරන්නේ? ඔයා කොහොමද ඔයාව ආරක්ෂා කරගන්නේ? ඒ හැම දෙයක්ම ඔයාගේ ප්ලෑන් එකේ තියෙන්න ඕනේ. එහෙම වෙලාවක හදිසියවත් ඔයාට අසනීපයක් වෙන වෙලාවක ඔයා කොහොමද ඒකට මූණ දෙන්නේ? ඔයා කොහොමද ඒකට රෙඩි වෙන්නේ? ඔයාට ඒකට රෙඩි වෙන්න පුළුවන්ද? ඔයාට ඒකට කරන්න පුළුවන් දේවල් කරන්න ඔයාගේ අතේ මුදල් තියනවද? මේ හැම දෙයක්ම ඔයා හිතන්න ඕනේ. ඉතින් ඒකත් එක දෙයක් ඔයාගේ අවුරුද්ද ප්ලෑන් කරනකොට. ඉතින් මගේ ප්ලෑන් එකේ තිබුණ අනිත් දේ තමයි අසරණ වුණ, වැඩ කරගන්න බැරි වුණ, එහෙම නැත්නම් ආර්ථික අපහසුතා තියෙන දරුවන්ට උදව් කරන එක. ඉතින් මේක නම් මම ප්‍රසිද්ධ කරේ නැහැ. නමුත් මට පුළුවන් විදිහකට එක්තරා පිරිසකට මට පුළුවන් වුණා උදව් කරන්න ආර්ථිකමය වශයෙන්, ඒගොල්ලන්ගේ අධ්‍යාපනයට, ඒගොල්ලන්ගේ වැඩ කටයුතු වලට, ඒගොල්ලන්ට අවශ්‍ය තැන්වලදී මට පුළුවන් වුණා කැපකරු මවක් වෙන්න. ඉතින් අම්මා කෙනෙක් වුණාම මේක ප්‍රසිද්ධ කරන්නේ අපි ළමයින්ව එළියට පෙන්වන්නේ මම මේ දරුවට මේ වරන් දුන්නා කියලා. ඉතින් මම කැපකරු මවක් විදිහට දරුවන් කිහිප දෙනෙකුටම මේ විදිහට උදව් කරා. ඒක මගේ ප්ලෑන් එකේ තිබ්බා. මට අද වෙනකොට හරි සතුටුයි ඒගොල්ලන්ට මට උදව් කරන්න පුළුවන් වුණ එක ගැන. ඉතින් මේකෙදී මගේ ඊළඟ අවුරුද්දේදී ඒ කාරණේ මම තවදුරටත් ඉස්සරහට ගෙනියන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මගේ ප්ලෑන් දැන් ඊළඟ අවුරුද්දේ ප්ලෑන් ටික මම දැම්ම කියන්නේ නැහැ. නමුත් මේක මම පොඩ්ඩක් කියලා කියන්නම් ආයට. මට කරන්න ඕනම දෙයක් මේක.
මේ කියන දේ ඉස්සරහට තව ටිකක් අරගෙන යන්න. ඒ කියන්නේ අසරණ ආර්ථික අපහසුතා තියෙන දරුවන්ට අධ්‍යාපනය වගේම අනිත් දේවල් සම්බන්ධයෙන්ම මට ස්කෝලර්ෂිප්ස් දෙන්න ඕනකම තියෙනවා. ඉතින් වාසනා මෛත්‍රී ෆවුන්ඩේෂන් එකක් හදලා තියෙනවා. ඒක ගැන මම ඉදිරියේදී ඔයාලට කියන්නම්. ඒකෙදි මම ඊටම අසරණ දරුවන්ට උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ස්කෝලර්ෂිප්ස් ලෑස්ති කරලා තියෙනවා. ඉතින් එහෙම අය ඉන්නවා නම් ඒගොල්ලොත් මට කතා කරන්න. අපි ඉස්සරහට ගොඩක් වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම මම සතුටින් කරන දේවල්. ඊළඟට මේකත් කියන්න ඕනේ මම පහුගිය අවුරුද්දෙම වැඩ කරා විතරක් නෙමෙයි මම සතුටින් හිටියා. මම විනෝද වුණා. මම ගොඩක් මට ඕන කරන දේවල් කරා. මට මං වෙන්න ඕනකම තිබ්බා. මං වෙලා මට හැමතැනම ඇවිදින්න ඕනකම තිබ්බා. මං ඇවිද්දා. මගේ අයත් එක්කලා මං සතුටු වුණා. මං හැමදාම සතුටින් හිටියා. මානසිකව මගේ සතුට මං හදාගත්තා. මට මං වෙන්නත් ඒ අවුරුද්දේදී මට පුළුවන්කම තිබ්බා. ඉතින් ඔයාටත් මම කියනවා ඔයා එක තැනකටම හිර වෙලා ඉන්න එපා. ඔයාගේ ජීවිතේ හැම පැත්තම ඔයා බැලන්ස් කරගෙන යන්න. එතකොට තමයි ඔයාට ජීවිතේ සතුටින්ම ගෙවන්න පුළුවන්. ඒක සාර්ථක අවුරුද්දක් වෙන්නේ. ඉතින් මට ඔයාට කියන්න ඕනේ මගේ පුංචි දේවල් ටිකක් තමයි මම ඔයාට කිව්වේ ගිය අවුරුද්දේදී මම ප්ලෑන් කරපු. ඉතින් මේ අවුරුද්දේදී ඒ විදිහටම මගේ ජීවිතය නැවතත් සැලසුම් වෙනවා. ඒ සැලසුම් වලට අනුව තමයි හැම දෙයක්ම ක්‍රියාත්මක වෙන්නේ. එතකොට හරි ලේසි ඒ දේවල් මගේ ඇරෙන්නේ නැති වෙන්න මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ. ඔයාට මම කියන එක දෙයක් තමයි ඔයා හරි සැලසුමක් හදාගන්න. ඒ වගේම ඒ සැලසුමට මහන්සියෙන් වැඩ කරන්න, ආශාවෙන් වැඩ කරන්න, ඒ වගේම නිවැරදිව තීරණ ගන්න, ඒ තීරණ ක්‍රියාත්මක කරන්න. ඉතින් මම ඔයාට සුබ පතනවා මේ අලුත් අවුරුද්දේදී ඔයාගේ ජීවිතේ සාර්ථකම වෙන්න කියලා හැම පැත්තෙම හැම දෙයක්ම ඔයාට ඕනේ හැම දෙයක්ම ඔයාට ලස්සනට සැලසුම් කරලා ඒව අචීව් කරගන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ලස්සන අවුරුද්දක් ඔයාට ඔයාගේ හැම දෙයක්ම සාර්ථක වේවි. ඔයා හිතනවටත් වඩා.